ඉතින් ඔන්න අපි ඔයාලා වද එක්කන් යන්නේ තවත් ඉතාලියේ තියෙන සුන්දර ස්ථානයක් පෙන්වන්න. ඉතින් අපි අද යන්නේ Lamborghini museum එක බලන්න. ඉතින් Lamborghini ගැන කතා කරොත් ඇත්තටම Lamborghini කියන්නේ වාහනේ ලෝකයේ තියෙන සුපිරි බ්‍රෑන්ඩ් එකක්, සුපිරි වාහනයක්. ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න යන්නේ ඒ පිළිබඳව. ඉතින් ඒ වගේම කියන්න ඕන අපි මීට කලින් වීඩියෝ එකක් කරා Ferrari museum එක ගැන. ඉතින් කවුරු හරි කෙනෙක් ඒකත් බැලුවේ නැත්නම් ආරාධනා කරනවා ඒකත් බලන්න කියලා. ඒ වගේම කියන්න ඕන ඔයගොල්ලෝ අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මතක් කරලා bell icon එකත් click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි අද දැන් නැවතුණා breakfast එක ගන්න McDonald එකේ. ඉතින් අපි මෙතනින් තමයි ගමන ආරම්භ කරන්නේ. ඉතින් අපිට කිලෝමීටර් 50ක් වගේ දුරක් තියෙනවා sant'agata Bolognese කියන ස්ථානෙට. එතන තමයි Ferrari museum එක පිහිටලා තියෙන්නේ. ඉතින් එහෙනම් අපි බ්‍රේක්ෆාස්ට් එක අරන් අපේ ගමන පටන් ගමු. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. Lamborghini museum එක ළඟට අපි ඇතුළට ගිහිල්ලා බලමු මොනවාද ඔයාලට පෙන්වන්න පුළුවන් සහ බලන්න තියෙන්නේ කියලා. එහෙනම් අපි ඇතුළට යමු. Ci sono delle regole molto importanti anche per Covid. Un'ora di tempo di permanenza per visitare tutto il museo. Noi suggeriamo di fare 30 minuti al piano di sotto e 30 al piano di sopra, ma è indifferente. Okay. Potete scegliere comunque quale piano visitare di più o di meno. Bisogna tenere sempre la mascherina sul naso durante tutta la visita, anche quando fate le foto e i video, sempre bocca e naso coperte. Poi c'è un percorso numerato sulla pavimentazione che va seguito obbligatoriamente, quindi seguite i numeri in sequenza per avere la distanza sociale dalle altre persone e per avere anche un percorso più organizzato. Quindi quando avete finito al piano di sopra scendete dalla stessa scala che avete usato per andare su e uscite direttamente, così non vi incrociate con altre persone. Certo. Avete 10 minuti, ancora se volete potete andare a dare un'occhiata alla bustina.
Lamborghini museum එක ඇතුළට. ඉතින් ඔයාලට පේනවනේ ගොඩක් වටින වාහන තියෙනවා. ඉතින් Lamborghini සහ ශ්‍රී ලංකාව ගැන කතා කිරීමේදී ඇත්තටම විශේෂයෙන් මතක් කරන්න ඕන ඩිලන්ත මාලගමුව මහත්මයාව. ඉතින් අපේ ශ්‍රී ලාංකික නාමය ඉදිරියට ගෙනියන්න ඩිලන්ත අයියා ගොඩක් කැපවීම් කරලා තියෙනවා. ඉතින් Lamborghini මේ කම්පැනි එකත් එක්ක අපේ ශ්‍රී ලාංකික නාමය ඉදිරියට ගෙනියන්න ගොඩක් මහන්සි වෙනවා ඩිලන්ත අයියා. ඉතින් විශේෂයෙන් මේ අවස්ථාවේ ඩිලන්ත අයියාවත් මතක් කරනවා. ඉතින් ඒ වගේම අපි බලමු මේක ඇතුලේ තව මොනවද ඔයාලට පෙන්වන්න තියෙන්නේ සහ බලන්න තියෙන්නේ කියලා. හරි අපි එහෙනම් රවුමක් ගිහිල්ලා බලමු මේක ඇතුලේ තව මොනවද තියෙන්නේ කියලා. Technological progress, we created the most innovative new material, the forged composite. Since 1983, we have been driven by a pioneering soul. We started with the first carbon frame for the mythological Lamborghini Countach. Our research has never stopped. The partnership with Boeing Aerospace Company creates a revolution into the engineering technology, introducing the new era of carbon fiber. Thanks to this continuous effort, we are the most advanced developers in automotive industry. Forged composite is lighter, more integrated, and more flexible carbon fiber ever produced. Innovation runs fast, but we run faster.
අපි විශ්වාස කරනවා ඔයාලට Lamborghini museum එකේ සියලු තොරතුරු විස්තර දැක බලා ගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් කවුරු හරි කෙනෙක් මෙතනට විසිට් කරන්න අදහසක් තියෙනවා නම් මෙහි වැඩිදුර විස්තර මම පල්ලෙහා description box එකේ දාන්නම්. ඇත්තටම මෙතන ඇතුල් වීමේ ගාසු සහ අනිකුත් සියලුම දේවල් පල්ලෙහා description box එකේ දාන්නම්. ඒ වගේම මතක් කරනවා අපි මීට කලින් වීඩියෝ එකක් කරා Ferrari museum එක ගැන. ඉතින් කවුරු හරි කෙනෙක් ඒ වීඩියෝ එකත් බැලුවේ නැත්නම් ආරාධනා කරනවා ඒ වීඩියෝ එකත් බලන්න කියලා. ඒ වගේම කියන්න ඕන අතරම Lamborghini සහ ශ්‍රී ලාංකීය නාමය ගැන කතා කිරීමේදී අතරම ඩිලන්ත මාලගමුව මහත්මයාව මේ අවස්ථාවේදී මතක් කරනවා. ඉතින් අපේ ශ්‍රී ලාංකික නාමය ලෝකෙට ගෙනියන්න ලොකු උත්සාහයක් ගන්න මහත්මයෙක්. ඉතින් අපි ඒ මහත්මයාවත් මේ අවස්ථාවේදී මතක් කරනවා. ඒ වගේම කියන්න ඕන වාහන ලෝකයේ මේ වන විටත් ශ්‍රී ලාංකීය නාමය තවදුරටත් ගෙන යාම සඳහා වේගා අපේ සුපර්කා ටීම් එක මේ වෙන විටත් කටයුතු කරමින් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ටත් සුබ පතනවා මේ වැඩේ ඉදිරියටත් කරගෙන යාම සඳහා. ඉතින් අපි කවදා හරි දවසක අපිටත් මේ වගේ මියුසියම් එකක් තියෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන් ඉදිරියේදී. ඉතින් එහෙනම් මේ වගේම තවත් ලස්සන වැදගත් වීඩියෝ එකකින් ඊළඟ සතියේ හම්බෙමු තවත් සුන්දර ස්ථානයකදී. මේ විදිහට අපිත් එක්ක එකතු වෙලා හිටපු ඕගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම මතක් කරනවා ඕගොල්ලෝ අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඒ වගේම මතක් කරලා bell icon එකත් click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඉක්මනින් ඔයාලා ළඟට ගෙන්වා ගැනීමේ හැකියාවක් ලැබෙනවා. ඒ වගේම අපේ Facebook page එකක් තියෙනවා Sri Lankan Traveller Italy. like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ Instagram profile එකක් තියෙනවා. follow කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මේ වගේම තවත් සුන්දර ස්ථානයකදී ඊළඟ සතිය හම්බ වෙන තුරු ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.